බඩු නියමෙට ගානේ කපන්න පුළුවන් මචං නියමයි. මොකද්ද බං ඒ මදුරුවන්ට දුම් ගහන එක? බලපංකෝ මාර දුමක් නේ. දුමක් නැත්තම්. නවත්තන්නේ. කවුද බ්‍රේක් ගහන්නේ? බයින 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 බයින. පරිසර දූෂණය දුම් කෝච්චියක්. ගන්න ලයිසන්. ලයිසන් නෑ නේ සර්. රේඩියෝ ලයිසන් එකේ දෙනවනේ. සලාමි කියනවා. එක දුම් කෝච්චියක්. දුම් කෝච්චියක්. දෙක ලයිසන් නෑ. දෙක ලයිසන් තුන මුගේ මූණ හරි නෑ. මූණ හරි නෑ මුගේ. එනවා. එනවා. හරින බොනට් එක. හරින බොනට් එක. අප්පට සිරි. මේකේ එන්ජිම නෑ. ඒකනේ දුම දාන්නේ. එන්ජිමක් නැතුව වාහනේ තහනම් ගෙනියනවා. සලාමි පහ එන්ජිමක් නෑ. එන්ජිමක් නෑ. එනවා පස්සට. එනවා පස්සට. මේ අයිෂ මේ අපිට බොරුව කරන්න එපා. කොහොම මේක අනිත් දොරවල් දෙක? වාහනේ කරන දොරවල් හතරක් තියෙනවා. මේක ලොකු වංචාවක්. සලාමි. ලියා ගන්න හය. ලියා ගන්නවා හය. මේක පිටිපස්සේ දොරවල්.